අදත් ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා නිරායස් YouTube channel එකට. අද වීඩියෝ එකෙන් මම ඔයාලට අරගෙන ඉන්නේ බත් මුල්ලට නරක් නොවි අරයි යන්න නම් ඉක්මනටම හදා ගන්න පුළුවන් kunissan බැදුමක් ගැන. මේ පෑන් එක සාමාන්‍යයෙන් අඩු ගින්දරේ තමයි ලිපේ තියලා තියෙන්නේ. පොල් තෙල් ටිකක් දා ගන්නවා. තෙල් අඩුවෙන් කන අයට පුළුවන් අඩුවෙන් දා ගන්න. ඊට පස්සේ මම තලාගත්තු සුදු ලුණු බික් එකක් එකතු කරනවා. ඒ සුදු ලුණු බික් එක ටිකක් රන්වන් පාට වෙන්න බැදෙනකොට තලාගත්තු සුදු ලුණු බික් දෙකක් මේකට එකතු කරනවා. ඊට පස්සේ මම මේකට ලියාගත්තු ලොකු ලුණු එකතු කරගන්නවා. ඔයාලට කැමති ප්‍රමාණයක් ලොකු ලුණු ලියාගෙන එකතු කරන්න පුළුවන්. හීනේටම ලියාගෙන එකතු කරන්න. ලුණු ගෙඩි දෙකක් විතර එකතු කරගන්න. විනාඩි 3-4කට පස්සේ ලුණු ටිකෙන් මේ විදිහට ටිකක් වතුර උනලා වගේ ලුණු ටික තැම්බෙනවා. අන්න ඒ වෙලාවේදී කෑලි මිරිස් එකතු කරගන්න. කෑලි මිරිස් ඔයාලගේ රස අනුව එකතු කරගන්න. සැර කැමති විදිහ අනුව එකතු කරගන්න. මම මෙතනදී මෙස හැඳි එකක් දා ගන්නවා. ඊළඟට මම මේකට කූනිසෝ එකතු කරගන්නවා. කූනිසෝ ග්‍රෑම් 40ක් 50ක් වගේ ඔයාලට කැමති නම් එකතු කරගන්න පුළුවන්. කූනිසෝ ටික වැලි යනකම් හොඳට සෝදලා තමයි එකතු කරගන්න ඕනේ. කූනිසෝ ටික හොඳට කලවම් කරගත්තා. ඊට පස්සේ මම කරපිංච ටිකකුයි රම්පා ටිකකුයි එකතු කරගන්නවා. මේ ටිකත් හොඳට කලවම් කරගන්නවා. ඊළඟට අපි මේක පේනෙන් වහලා උයා ගන්න ඕනේ. විනාඩි 4ක් විතර උයා ගන්න ඕනේ. මේ තියෙන විනාඩි 4කට පස්සේ මම මේක හොඳට කලවම් කරගන්නවා. ඊළඟට රස අනුව ලුණු එකතු කරගන්න ඕනේ. මුලින්ම ලුණු තේ හැඳි භාගයක් විතර දාලා බලන්න. ඊට පස්සේ රස බලලා ලුණු මදි නම් එකතු කරගන්න. දැන් මම මේ ටික සැරින් සැරේ කලවම් කර කර විනාඩි 7-8ක් විතර අඩු ගින්දරේ තියාගත්තා. ලුණු වල පාට ටිකක් මාරු වෙනකන් තියාගන්න ඕනේ. මේ බලන්නකො ලුණු එක සීනි සම්බෝල පාටට හැරිලා තියෙනවා. ඒ වගේම කූනිසෝ ටිකත් හොඳට බැදිලා තියෙනවා. මේ වෙලාවේදී මම මේක ලිපෙන් බා ගන්නවා. ඔයාලට බත් කන්න ඒ වගේම බත් මුලට බඳින්න මහන්සි දවසට රැයට එහෙම ඉක්මනින්ම හදාගන්න පුළුවන් බැදුමක් තමයි කූනිසෝ බැදුම කියන්නේ. හරිම රසට බත් කන්න පුළුවන්. මේ කෑම එකේ තියෙන්නේ බතුයි කොස්සට කළු පොල් මාළුවයි පරිප්පු හොදි kunissan බැදුමයි. ඉතින් ඔයාලටත් පුළුවන් මේ වගේ සරල විදිහට කෑමක් හදලා කන්න. වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න. ඔයාලගේ අදහස් කමෙන්ට් එකක් විදිහට තියන්න. වීඩියෝ එක යාළුවොත් එක්ක ෂෙයා කරන්න. තවත් වටිනා වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම බුදු සරණයි.